මේ දවස්වල හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන් දෙයක් නේ කතුරු මුරුංගා මල්. ඉතින් මම හිතුවා මේ කතුරු මුරුංගා මල් වලින් කරි එකක් හදන්න. කතුරු මුරුංගා මල් කිරට හදාගන්න අපිට ඕනේ දේවල් තමයි කතුරු මුරුංගා මල් ග්‍රෑම් 250යි, උකු පොල් කිරි කෝප්ප භාගයයි, රතු ලුණු ගෙඩි කීපයකුයි, 3-5 තේ හැඳි එකකුයි, කහ තේ හැඳි භාගයකුයි, සුදු ලුණු බික් දෙකකුයි, අමු මිරිස් කරල් දෙකකුයි, කරපිංචා ටිකකුයි, ලුණු තේ හැඳි එකකුයි, කුරුඳු පොතු කීපයකුයි, උළුහාල් තේ හැඳි භාගයකුයි, මිරිස් කුඩු තේ හැඳි භාගයකුයි. මුලින්ම අපි කතුරු මුරුංගා මල් ටික සුද්ධ කරගන්න ඕනේ. කතුරු මුරුංගා මල් සුද්ධ කරගන්නේ මෙන්න මෙහෙමයි. ඉස්සෙල්ලම මෙන්න මේ දෙපැත්තේ තියෙන සුදු පාට කොටස ගලවලා අරගන්න. ඊට පස්සේ මේ නටුව වගේ කෑල්ලේ ඇතුලේ තියෙන මෙන්න මේ කොළ පාට කෑල්ල ගලවලා අයින් කරන්න. මේ කොළ පාට කෑල්ල ඉතුරු වුණොත් එහෙම අපේ කරි එක තිත්ත රස වෙනවා. ඒ වගේම තමයි මේ මල් ඇස්සේ හරියට පොඩි පණු බිත්තර එහෙම තියෙනවා. ඒකින්ද මේ මල් ටික හොඳට බලලා සුද්ධ කරගෙන ඉවර වෙලා හොඳටම හොද ගන්න ඕනේ. ඊළඟට කපාගත්ත රතු ලුණුයි, සුදු ලුණුයි, මිරිස් ටිකයි, කරපිංචා ටිකයි ඇතිලියකට දාගන්න. දැන් පොල් කිරි ටික ඇර ඉතුරු ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකත් මේකට දාලා හොඳට කලවම් කරගන්න. ඊළඟට පොල් කිරි ටිකක් දාලා ටිකක් කලවම් කරගෙන ඇතිලිය ලිපේ තියන්න. දැන් පොල් කිරි ටික හොඳට ඉදෙනකන් මේක උයා ගන්න. පොල් කිරි ටික හොඳට ඉදුණට පස්සේ කතුරු මුරුංගා මල් ටික දාලා හිමින් සැරේ කලවම් කරගන්න. ඊළඟට කිරි ගතිය ටිකක් හිඳෙනකන් මේ මල් ටික මද ගින්දරේ උයා ගන්න. මේ තියෙන්නේ අපි අද කිරට හදාගත්ත කතුරු මුරුංගා මල් ටික. මේ දවස්වල කතුරු මුරුංගා මල් හොයාගන්න එකත් එච්චර අමාරු නැති හින්දා ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. මේ රෙසිපි එකත් එක්කම තවත් ගොඩක් රෙසිපි ඩීටේල්ස් මම මගේ dailylife.lk site එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට එතනින් වැඩි විස්තර බලා ගන්න පුළුවන්. මේ වගේ තවත් වීඩියෝස් බලා ගන්න මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න අමතක කරන්න එපා.